පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන්න මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සෞඛ්‍ය අමාත්‍යාංශයට නොදන්වා විදේශගත වූ විශේෂඥ වෛද්‍යවරුන් 83 දෙනෙකු සම්බන්ධයෙන් සේවය අතහැර යාමේ නිවේදන නිකුත් කර තිබෙනවා. කෝපා කමිටු සාකච්ඡාවේදී මේ පිළිබඳව අදහස් පළ වුණා. වවංකම කියන්න ඕන මේ අවස්ථාවේදී විදේශගත වීම වැඩි ඒක රටේ දෙන අර්බුදකාරී තත්ත්වයත් සහ මේ රටේ දෙන මූලියම මේ අර්බුදය නිසා තමයි විදේශගත වෙන්නේ. ඒ වගේම සමහරක් අය රැකියාවට යනවා සමහරක් අපිට නොදන්වාම විදේශගත වෙන වෙලාවලුත් තියෙනවා. නමුත් සාමාන්‍ය වෛද්‍යවරුන්ගේ ලොකු ගැටලුකාරී තත්ත්වයක් මේ වෙන විට රෝහල් වලට අපිට දැනෙන්නේ නැහැ. විශේෂඥ වෛද්‍යවරුන්ගේ තත්ත්වය මොකද? විශේෂඥ වෛද්‍යවරුන් ඉන්පොසිෂන්ස් ඉන්නවා දැනට 2148ක් 2018 කාඩේක මම මේ කියන්නේ කාඩ රිවිෂන් එකක් කරලා නැහැ. එතකොට මේකට මොකද්ද විසඳුම? සර් මේකේ මෙහෙමයි. දැන් විශේෂඥ වෛද්‍යවරු ඇත්තරම පිටරට යන්නේ ඉකොනොමික් ක්‍රයිසිස් එක නිසා. හරි. අපි කියන්නේ රටේ නීතියක් තියෙනවනේ. නීතියට අනුව ඕන කෙනෙක් ඒ තමන්ගේ නිදහස පාවිච්චි කරලා කියන්න කමක් නැහැ. එතකොට නීතියට පිටින් යන අයට මොකද්ද තියෙන විකල්පය වලගේ? අපිට දැනට අනුමත තනතුරු සංඛ්‍යාව 2799යි. 2022 2148ක් හිටියා. ඒ වගේම 2022 ජනවාරිවල සිට අපිට තුන විදේශ පුහුණුවට ගිහින් ඇවිල්ලා මාණ්ඩලික සහතිකය ලබාගෙන විශේෂඥ වෛද්‍යවරයෙකු බවට පත්වීමේ 250ක් හිටියා. ඒ 250න් මේ වෙන විට සැලකිය යුතු ප්‍රමාණයක් 50කට 52කට අධික ප්‍රමාණයක් නැවත විදේශගත වෙලා තියෙනවා රැකියාව සඳහා. ඊට අමතරව ඒ නීත්‍යානුකූලව එහෙම පුළුවන්ද? බෑ. බොන්ඩ් එක ගෙවල යන්න ඕනේ. බොන්ඩ් එක ගෙවල යන්න ඕනේ සමහරු නොකිය ගීප අය ඉන්නවා. අපි ඒගේ බොන්ඩ් එක රිකවර් කරගන්න ක්‍රමය ගිවිසුමක් අත්සන් කළා ඒ අය යන්නේ. ඒ ගිවිසුම තුල අපකරුව දෙදෙනෙක් ඉන්නවා. මේ අයට අපි අසාදු VOP නිකුත් කළා. එහෙම කී දෙනෙක් ඉන්නවද? 83 දෙනෙකුට අපි VOP නිකුත් කළා තියෙනවා. අතනම විශේෂයෙන් මේක සිදුුනේ නැහැ නිවැරදි විදියට. විගණනයේ විසින් විගණනය කිරීමෙන් පසු දැන් අපි 100% නැතුණත් 80% අනුක ප්‍රමාණයක ඒ ක්‍රමවේදය සම්මත ක්‍රමවේදයට අනුගත වෙලා ඒ නිලධාරීන් ඉතා ඉක්මනින්ම ඒ කියන්නේ විදේශගත වී වෛද්‍යවරයෙක් නම් ඔහුට අපි නිකුත් කරන ලිපියක් මාසයක් ඇතුළත සේවයට වාර්තා කරන්න. මාසෙකින් වාර්තා නොකරොත් අපි එයට සේවය අතහැර යෑමේ නියෝගය නිකුත් කළා. අසාදු ලේකන ගත කිරීම සඳහා රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයට යවනවා. දැන් අසාදු ලේකන කී දෙනෙක් යවලා තියෙනවද දැන්? දැනට 25කට 30කට අධික ප්‍රමාණයක් යවුවට අපිට ආපහු ඒව හරවලෙවනවා. ඒක එවන්න එපා. රාජ්‍ය සේවා කොමිෂන් සභා නවකාර්ය පටිපාටියේ අනුව ඒ ලේකන අමාත්‍යාංශ තුරුම පවත්වාගෙන යන්න කියලා කියනවා දැන්. මේ වෙනකොට විදේශ පුහුණුවට ගිහිල්ලා ඉන්නවා මැයි මාසේ 30ක වෙනකොට මේ අවුරුද්දේ 677ක්. ඒ අය ඉදිරි වසර දෙක තුල නැවත ලංකාවට පැමිණිය යුතුයි. ඊට අමතරව 677ක් ගිහින් ඉන්නවා තව 612ක් ඉදිරි වර්ෂය තුල විදේශ පුහුණුව සඳහා යන්න බලාපොරොත්තු වෙනවා. කියන්නේ ඒගොල්ලන්ගේ ලෝකල් ට්‍රේනින් ඉවර වෙලා යන්න බලාපොරොත්තු ඉන්නවා. අපි ඇත්ත වශයෙන්ම එයාගෙන් අය කරගන්නේ බොන්ඩ් එක පමණයි. නමුත් අපි මේ වෙනකොට ගත්තු පියවර තමයි අපේ නීති අංශයට යොමු කළා. මේ ගිවිසුම කඩන නොකරොත් ඔවුන්ට ගියේ සම්පූර්ණ වියදම පශ්චාත්පාදයේ ආරම්භයේ සිට නැවත පැමිණීම දක්වා වූ මුළු වියදම අය කර ගැනීම මිලියන 15ක් විතර වෙනවා. එවැනි මුළු වියදමක් අය කර ගැනීමට තමයි දැන් කටයුතු කරලා තියෙන්නේ. මේ 677 ලංකාවට පැමිණීමේදී රට තුල රඳවා ගැනීම මේ මොහොත වෙන විට තියෙන තත්ත්වය අනුව අපි මේ එන වෛද්‍යවරු දාන්නේ සෑහෙන දුරතැනකට. ඒ අයට ට්‍රැවලින් තෙල් මිල අධික නිසා ඒ අයට දරා ගන්න බැහැ ආදායමට සරිලන වියදම. ඒ නිසා තමයි ඒ අය පැදුරට නොකිය මේ පැනල යන්න හදන්නේ. ඒ සඳහා අපි ක්‍රමවේදය දැනට ලේකම්තුමා සහ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමා සමග සාකච්ඡා කරලා තියෙන්නේ. විදේශ කටයුතු අමාත්‍යාංශය හරහා එම්බසි වලට දන්වන්න කිසිදු වෙලාවක අවසරයකින් තොරව වීසා නිකුත් කරන්න එපා කියන. ලොකු රෝහල් වලට වෛද්‍යවරු නැවි. නමුත් පෙරිෆරි රෝහල් වල වෛද්‍යවරුන් නැති වෙන්න පුළුවන්. ලංකාවට මේගොල්ලන් ආවෙ නැතුව විශේෂඥ වෛද්‍යවරු. මේ අතර රජයේ සේවයේ නියුතු විශේෂඥ වෛද්‍යවරුන්ගේ සේවා කාලය වයස අවුරුදු 63 දක්වා දීර්ඝ කිරීමට සෞඛ්‍ය අමාත්‍යාංශය තීරණය කර ඇති බව නීතිපතිවරයා අභියාචනාධිකරණයට දැනුම් දුන්නා. ඒ විශේෂඥ වෛද්‍යවරුන් වයස අවුරුදු 60 දී විශ්‍රාම ගැන්වීමට අමාත්‍ය මණ්ඩලය විසින් ඉකුත් වසරේ ඔක්තෝබර් 17 වනදා ගනු ලැබූ තීරණය බල රහිත කිරීමේ නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා විශේෂඥ වෛද්‍යවරුන් 176 දිනක විසින් ගොනු කරනු ලැබූ රීට් පෙත්සමක් සලකා බැලීමට කටයුතු කළ අවස්ථාවේදී දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.